හෙලෝ කට්ටිය හයි නකල්ස් වලට හයික් එක යන ගමන් ඉන්නේ. ඉතින් පට්ට මහන්සි පිටිපස්සේ view එක පේනවා ඇති. පුළුවන් විදියට වීඩියෝස් ටිකක් අරගෙන ඔයාලට පෙන්නන්න. හරි මගක් දුර නැගලා ඉන්නේ හයි නකල්ස් ට්‍රැක් එකේ. අර හැදින් පේන්නේ වයිල්ඩ් ග්ලැම්පින් නකල්ස්. ඒ කියන්නේ මම නැවතිලා ඉන්න හොටෙල් එක. ඉතින් මෙතන ඉඳන් බැලුවාම මේ නකල්ස් රේන්ජ් එකම ලස්සනට පේනවා. ඉතින් මෙතන පීක් එකට ගියාම මීට වඩා ලස්සනට මේක අනිවාර්යයෙන්ම දැක ගන්න පුළුවන්. එයින් දෙකතු වෙලා ඉන්න අපි බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. හරි. අර කලින් තිබ්බ ස්ලෝප් එක ඉවර වෙලා දැන් අපි කුරු වනාන්තරයකට අවිල්ලා තියෙනවා. ඉතින් මෙතන වැඩි සද්ද කරන්නේ නැතුව යන්නේ අපි බලනවා මේ පැත්තේ ඉන්නවද කියලා. Knuckles Pigmy Lizard. ඒ කියන්නේ Knuckles කුරුබෝදිලිම. ලංකාවේ දැන් මම එයාව හම්බුනොත් වීඩියෝ එකෙන් පෙන්නන්නම්. එතකම් මම ඔයාලට එයා ගැන විස්තර ටිකක් කියන්නම්. ලංකාවේ ඉන්නවා කුරුබෝදිලිම වර්ග දෙකක්. කියන්නේ විශේෂ දෙකක්. එක්කෙනෙක් තමයි මධ්‍යම කඳුකරේදී අපිට හම්බ වෙන කොපෝටිස් සිලනිකා කියලා හඳුන්වන ස්පීෂිස් එක. එයා අපිට හම්බ වෙන්නේ මධ්‍යම කඳුකරේ. අනිත් එක්කෙනා තමයි මේ Knuckles රේන්ජ් එකෙන් විතරක් අපිට හම්බ වෙන කොපෝටිස් දුම්බර කියන ස්පීෂිස් එක. එතකොට එයා ලංකාවෙන්ම හම්බ වෙන Knuckles වල විතරයි. එතකොට මේ කොපෝටිස් කියන ජීනස් එකම ලංකාවට ආවෙනිකයි. අපි ඉස්සරහට ගිහලා බලමු එයා අපිට හම්බ වෙයිද කියලා. ඉතින් ඔයාලට මේ පේන පොඩි පාර දිගේ තමයි ඉස්සරහට විදගෙන යන්නේ. ඉතින් කොපෝටිස් දුම්බරව හොයාගෙන යන ගමනේදී තාම එයාව හොයාගන්න බැරි වුණාට අපිට හම්බුණා තවත් ලංකාවට ආවෙනික අංකටු විශේෂයක්. ඉතින් මේ ඉන්නේ සෙරට්ෆෝරා ටෙනෙන්ටි. ඒ කියන්නේ ලීෆ් නෝස් ලිසාඩ්. ඉතින් මෙයාත් Knuckles සීමාවටම ආවෙනික වෙච්ච කෙනෙක්. මෙයාට ලීෆ් නෝස් ලිසාඩ් කියන්න හේතුව තමයි ඔයාලට පේන ඇති. මෙයාලගේ හොම්බේ කෙලවර මෙයාගේ රෝස්ටර් ස්කේල් කියලා අපි කියනවා. ඒව එකතු වෙලා ගහක කොලයක් ආකාරයට තමයි හැඩ ගහිලා තියෙන්නේ. ඉතින් ඒකයි මෙයාලට ලීෆ් නෝස් ලිසාඩ් කියලා කියන්නේ. ඒ වගේ මෙයා රතු දත්ත පුතේ එන්ඩේන්ජර්ඩ් කියන තත්ත්වයට ඉන්න අංකටසු විශේෂයක්. ඉතින් උඩහට යනකොට දැන් ඔයාලා දකින්න ඇති ලීෆ් නෝස් ලිසාඩ් හම්බුණා. ඉතින් ටිකක් ඉස්සරහට යනකොට මෙන්න මේ වතුර පාර හම්බුණා. ඉතින් වතුරත් ඉවහයි වතුර ටිකක් පීලම යන්න කියලා හිතුවා. ඉතින් වතුර මාරම හීතලයි. රයිට් මම දැන් කියලා දුන්නු ස්පීෂිස් දෙක ගැන තමයි මේ තියෙන්නේ. ඔයාලට පේනවා ඇති. මේ ඉන්නේ සෙරට්ෆෝරා ටෙනෙන්ටි. ඒ වගේම මේ ඉන්නේ කොපෝටිස් දුම්බර. ඉතින් මෙතන මෙයාලගේ විස්තරයක් දීලා තියෙනවා. කොලොනස් කටුස්සා සහ Knuckles Pigmy කටුස්සා. Knuckles කඳු වැටියේ පමණක් දක්නට ලැබේ. ඒ වගේම කියලා තියෙනවා මේගොල්ලන්ගේ මේ වාසස්ථාන අහිමි වීම හින්දා මේගොල්ලෝ දැඩි ලෙස වඳ වියාමෙන් තර්ජනයට ලක් වෙලා ඉන්නවා කියලා. ඉතින් මෙතන මේ බෝඩ් එකෙන් පස්සේ මෙතනින් තව පාරක් තියෙනවා. දැන් අපිට යන්න තියෙන මෙන්න මේ පාර තමයි. ඉතින් මේ පාරෙත් ගිහිල්ලා බලමු අපිට මෙන්න මේ කියන දුම්බර කුරුබෝදිලිමව දකින්න ලැබෙයිද කියලා. හරි ඉතින් Knuckles කුරුබෝදිලිම හොයාගෙන සෑහෙන දුර ආවා. තාමත් හම්බුනේ නැහැ අපිට කොපෝටිස් දුම්බරව. කොහොම හරි මේ යන පාරේ කෙළවරටම ගියාම දියැලක් හම්බ වෙනවා කියලා කියනවා. දැන් මේ දියැල්ල හොයාගෙන තමයි යන්නේ. දැන් ඉන්න තැන ගැන කිව්වොත් ගල් තලාවක් තියෙනවා. අයිනෙන් වතුර පාරක් ගලනවා. මේ වතුර පාර දිගේ තමයි දියැල්ල හොයාගෙන යන්න තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මීදුමකුත් පාත් වෙන ගමන් තියෙන්නේ. මීදුමට පාර වැහෙන්න කලින් ඉක්මනට දියැල්ල ගාවට යන්න ඕන. හරි ඉතින් වීඩියෝ එකේ අන්තිම හරියට තමයි මම දැන් ඇවිල්ලා ඉන්නේ. මේ වතුර පාර දිගේ පල්ලෙහාට ආවා. මෙතනින් එහාට ඔයාලට පේනවා අර කෙළවරේ view point එකක් තියෙනවා. ඉතින් ඉස්සරහා මගේ යාළුවෝ දෙන්නත් ඉන්නවා. එතනින් පල්ලෙහාට මේ waterfall එක වැටෙනවා. ඉතින් ඕක තමයි අද ගමනේ අරමුණ නම් උනේ ඇත්තටම කඳුකර කුරුබෝදිලිමව හොයාගන්න එක. Knuckles කුරුබෝදිලිමව. ඉතින් අපිට එයාව නම් හම්බුන්නේ නැහැ. මං හිතනවා එයාව හම්බුනේ නැතත් ඕගොල්ලෝ මේ වීඩියෝ එකෙන් මොනවා හරි ඉගෙන ගන්න ඇති කියලා. එහෙනම් අදට ගිහිල්ලා එන්නම්. හැමෝටම සුබ දවසක්.